දුවලා පුතාලා හැමෝම Study with Malsha YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න ඔයගලන්ට අදත් වැදගත් Pascal lesson එකක් තමයි අරගෙන ආවේ. එතකොට කලින් videos බලපු දුවලා පුතාලා දකින්න ඇති Pascal වල selection structure එක එන ක්‍රම හතරක් අපි කලින් videos වල ඉගෙන ගත්තා. එතකොට අද අපි කරන්න යනවා Pascal වල තියෙන repetition structure එකේ කොහොමද අපි මොකක් හරි කෝඩ් එකක් ආවොත් ඒකේ අවශ්‍ය කරන දේවල් ලියන්නේ කෝඩ් එක ලියන ක්‍රම ඒ දේවල් ඔක්කොම අද අපි එකින් එක පැහැදිලිව ඉගෙන ගන්නවා. එතකොට ඔයගලන්ට මතක ඇති සිලෙක්ෂන් වල අපිට ක්‍රම හතරක් තිබ්බනේ. හැබැයි repetition වල අපිට ක්‍රම තුනයි තියෙන්නේ. එකක් for do කියන loop එක, දෙවෙනි එක while do කියන loop එක, තුන්වෙනි එක repeat until කියන loop එක. එතකොට පුතා අද මේ lesson එකෙන් මම මුලින්ම start කරනවා ඔයගලන්ට සුඩෝ කෝඩ් වලදීත් ගොඩාක් පුරුදු while do කියන loop එක. හරිද? ඒ loop එක හරි ලේසි මොකද ඔයගලන් කලිනුත් කරලා තියෙනවා. ඒක නිසා අපි ඒකෙන් අපේ start එක ගමු. right. එතකොට මට අවශ්‍ය කරන question එක උඩින්ම ලියාගත්තා. print the values from 0 to 10. හරිද? ඒකට මට ඕනේ 0 ඉඳලා 10 වෙනකම් තියෙන values ටික ඔක්කොම print කරගන්න. එතකොට ගානක් හදද්දී කරන පිළිවෙල මම ඔයගලන්ට ගිය පාර StudyCodes flow charts ඒ දෙකම කරද්දී පැහැදිලිව කියලා දුන්නා. right? අදත් මම මේ structure එක මේ පැත්තකින් අඳ ගන්නවා. එතකොට ඒක ඔයගලන්ට ලේසි නිසා. right. එතකොට මට ඕනේ දරුවනේ 0 ඉඳලා 10 වෙනකම් තියෙන numbers ටික print කරගන්න. right? එතකොට 0 කියන එක මුලින්ම එන්න ඕනේ. ඊළඟට 1 2 3 ඊළඟට 4 5 6 7 8 9 and 10. හරි. එතකොට මේ numbers එකින් එක යන repetition එක iteration එක වෙනුවට පුරුදු අකුර ඔයගලන්ට මතක ඇති මම ගන්නවා I කියලා. I කියන්නේ iteration එක. right? repeat වෙන times ගන්න. එතකොට මගේ condition එක මම I ට අනුව හදා ගන්නවා දරුවනේ. I less than or equal 10. ඒතර මම මෙහෙම හදාගත්තේ equal කරේ 10ට. මොකද 10 ගෙන් තමයි එයා නවතින්න ඕනේ. 10 කියන එක්කෙනත් print වෙන්න ඕන නිසා ටීචර් මෙතන equal කියන එක අරගෙන තියෙනවා. හරි. එතකොට ওই ටික තමයි පුතාලා basically දැනගන්න ඕන දේවල් ටික. මෙච්චරයි. right? මේ structure එකට පුරුදු වෙන්න මේක පුරුදු වෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාලගේ කෝඩ් එකට full marks ඔයගලන්ට ගන්න පුළුවන්. හරි. දැන් අපි පටන් ගමු Pascal code එක ලියන්න. ඉතින් Pascal code එක ලියද්දී පළවෙනි step එක ඔයගලන්ට මතක ඇති. ඔයාලගේ program එකට name එකක් දෙන්න ඕනේ. ටීචර් ලියනවා මම දානවා program. මම නිකම් එකට දෙනවා sample 10 කියලා. හරි. ඒක නිකම් මම sample 10 කියලා දෙන්නේ පුතාලා කැමති විදිහකට name එක වෙනස් කරගන්න. මෙතන space එකක් තියන්න බැරි නිසා ටීචර් underscore එකක් දාලා තියෙනවා. ඊළඟට අපේ keywords දෙක input, output. ඊට පස්සේ code එකේ statement එක ඉවරයි කියලා පෙන්නන්න මේ විදිහට ඔයගලන්ට semicolon එකක් දාගන්න පුළුවන්. right. ඊළඟට ඔයගලන් දන්නවා අපේ variable එක define කරන stage එක. ටීචර් දාගන්නවා වා කියලා. මොකද variable එකක් define කරනකොට මතකයි වා කියන එකේ. අපේ වා එක වෙනුවට අද අපිට ඉන්නේ I. එහෙනම් ටීචර් ගන්නවා I කියලා. එතකොට මේක 1 2 3 4 කියලා තියෙන real values මොකුත් නැහැ. ඒක නිසා මම දාගන්නවා integer. එතකොට ඒකෙත් statement එක ඉවරයි කියලා පෙන්නන්න ඔයගලන්ට පුළුවන් semicolon එක දාන්න. මෙතනින් තමයි අපේ main program එක start කරන්නේ. ටීචර් ලියනවා begin කියලා. හරි? එතකොට මේක ඇත්තටම දරුවනේ repetition structure එකේ flow chart එකක්. මේකට right line එකක් කවුරුද user කෙනෙක් අපිට number එකක් දෙන්නේවත් මුකුත් දෙයක් වෙන්නේ නැහැ. අපිම තමයි one by one මේක එකින් එක print කරන්න ඕනේ. ඒක නිසා මේකේ උඩදී මුලදී start එකේදී අපි right line එකක්වත් read line එකක්වත් ගන්නෙ නැහැ. හරි මම හිතනවා ඔයගලන්ට මේ point එක තේරුණා. ඊළඟට ඔයගලන් දන්නවා සාමාන්‍යයෙන් අපි repetition structure එකක් start කරද්දී StudyCodes වල flow charts වලදී ටීචර් ඔයගලන්ට කියලා දුන්නා initial value එක අනිවාර්යයෙන්ම mention කරන්න වෙනවා. එතකොට මේක initial value එක නැත්තම් startup value එක විදියට ඔයගලන්ට පේනවා 0 කියලා දුන්නා. මොකද මගේ ගානේ තියෙන්නේ 0 to 10 print කරන්න. right? එහෙනම් මම start එකේදී ලියා ගන්නවා I equals 0. හරි මේ symbol එක මම හිතනවා මතක ඇති කියලා දැන්. හරිද?
ඊළඟට ඔන්න ඔතනින් පස්සේ ඔයාලා අද යූස් කරන ලූප් එක මොකද්ද කියන එක කියන්න පුළුවන්. ටීචර් අද කිව්වා අපි යූස් කරන්නේ while loop එක. එහෙනම් මම දා ගන්නවා while. හරි ඊළඟට ඔයගොල්ලන්ගේ කන්ඩිෂන් එක දෙන්න කීය වෙනකන්ද print වෙන්නේ. එතකොට මෙන්න මෙතන තියෙනවා අපේ කන්ඩිෂන් එක. අපි මුලින්ම හොයාගත්ත එක නිසා අපිට කිසි බයක් නැහැ දැන්. while I less than or equal 10 do. while එකේ අනිත් පෙයා එක අනිත් කොටස තමයි do කියන එක. එහෙනම් while I less than or equal 10 do. හරි මේක අනිවාර්යයි මේ දෙකම ලියන්න ඕනේ. ඊළඟට අපි කියන්න ඕනේ මේක රිපීට් වෙනවා නම් රිපීට් වුණාම මොකද්ද වෙන්නේ කියන එක. හරිද? එතකොට මේක මේන් ප්‍රෝග්‍රෑම් එක ඇතුළේනේ තියෙන්නේ. ඒක අපිට අර මොකද්ද වෙන ප්‍රොසීඩියර් එක මේක වෙනම වෙන ප්‍රොසෙස් එකක් මේක නිසා අපි ඒක මේ මේන් බිගින් එක ඇතුළේ ලියන්නේ නැහැ වෙනම සබ් බිගින් එකක් අපි ගන්න. රයිට්? ටීචර් ගන්නවා begin. ඊට පස්සේ මම කියන්න ඕනේ මොකද්ද මගේ වෙන්නේ මේක හරියටම run වුණොත් execute වුණොත් මොකද්ද වෙන්න ඕන. ඔයගොල්ලන් දන්නවා මේක හරියට execute වුණොත් මේ condition එක අපි print කරන්න ඕනේ. එහෙනම් ටීචර් දානවා write line. දැන් මම මේ කරන්න යන්නේ මගේ පළවෙනි 0ව print කරගන්න. right? ඔන්න දැන් මෙතනින් I equal 0 කියලා ආවා. මුලින්ම බලනවා 0 less than or equal 10ද ඒක true. එහෙනම් මම කියනවා මගේ මේ I ව මෙතනින් print කරන්න කියලා. එහෙනම් write line I. මම හිතනවා ඒක තේරෙන්නේ නැති කියලා. මේක නිකන් හරි කිසි කවුරු හරි කෙනෙක්ට තේරුන්නේ නැත්තම් pause කරන්න වීඩියෝ එක ආයි reverse කරන්න ආයි ඒ කොටස බලන්න. තේරෙනකන් statement by statement මේ වීඩියෝ එක බලන්න. හරිද? තේරුණාම ඊළඟ step එකට යන්න. මම හිතන එක තේරෙන්නේ නැති කියලා. හරි. දැන් ඔන්න අපි 0 කියන first value එක පුතා print කරගෙන ඉන්නේ. 0 ගේ ඉඳලා බෑනේ. අපි 0 ගේ ඉඳලා කියන්න ඕනේ 1ට යන්න increment කරන්න කියලා. එහෙනම් ටීචර් ලියනවා I equals I plus 1. ටීචර් යන්න ඕනේ 1 by 1. 1 2 3 කියලා තියෙන එකයි I ට එකක් එකතු කරේ. 2 by 2 යන්න ඕන නම් දෙක ගානේ add කරගෙන යන්න. හරි. එතකොට ඔන්න print කරා I කියන එක නයි increment කරා මෙතනින් statement එක ඉවරයි. begin එක sub begin එකේ end එක ගන්න. හරිද? මම හිතනවා එතනින් ඔයගලන්ට එතනට වෙනකන් ඔයගලන්ට කෝඩ් එක තේරුණා. හරි. ඉතින් වෙන දෙයක් මේ කෝඩ් එක අපිට කරන්න නැහැ. sub begin එක අපි end කරා main begin එකත් මෙතනින් end කරා. හරි. ඉතින් ඔච්චරයි අපේ while ඉතින් ඔච්චර අපේ while loop එකට අදාළ කෝඩ් එක බලන්න කොච්චර ලේසිද කියලා නේද? ඉතින් මෙතන 0 කියන එක print වුණා. right? ඊළඟට 0ට 1 add වෙනවා. දැන් අපේ value එක 1. ඒ 1 මෙතනට ගිහින් assign වෙනවා I වෙනුවට. අපෙන් අහනවා 1 less than or equal 10ද? yes. එහෙනම් අපේ 1 I මත් මෙන්න මෙතන print වෙනවා. Iත් මෙයා increment වෙනවා 1 plus 1 කියන්නේ 2. උඩට යනවා I equals to 2 less than or equal 10. I මත් I එනවා මෙතනට 2 print වෙනවා. ඔය වගේ මෙයා එකින් එක increment කර කර output කර කර මේ code එක continue කරනවා. හරි? මම ඒකයි ඔයගොල්ලන්ට හැමතිස්සෙම කියන්නේ හරි විදිහට හරි point එක ඉගෙන ගන්න. එතකොට මේ programming අමාරුයි කියන එක කාටවත්ම කියන්න බෑ. හරි? right. ඉතින් මේක ඊළඟ කොටස් දෙක. ඒ කියන්නේ for do loop එක, එතනින් ගියාම repeat until loop එක ඊළඟ videos වලින් ඔයගලන්ට මම අරගෙන එන්නම්. ඉතින් ඔයගලා අපේ වීඩියෝ එකට කැමති නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. like කරලා මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්නත් එපා. තවත් දෙයක්, තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් එක්ක ඊළඟ දවසෙත් හම්බෙමු. එතකන් දුවලා පුතාලා හැමෝටම සුබ දවසක්.